මාවත් සබස්ක්‍රයිබ් කරන්න යන්න. සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. බොහෝ දෙනා පළතුරු ආහාරයට ගත්තට ඒවායේ ගුණ දන්නේ නැහනේ. පළතුරු අතරින් ඉතාමත් ගුණදායක පළතුරක් තමයි අනෝදා කියන්නේ. ආත්තා යනුවෙන් හඳුන්වන්නේත් කටු අනෝදාව තමා. අනෝදා වර්ග ත්‍රිත්වයක් තියෙනවා. කටු අනෝදා, වැලි අනෝදා, සීනි අනෝදා. හැබැයි මේ අතරින් මම ඔයාලට හඳුන්වා දෙන්න යන්නේ කටු අනෝදා ගැනයි. මෙහි ඇති විශේෂ ගුණය වන්නේ මූත්‍රාගල් දිය කිරීම සහ මූත්‍රාගල් ඇතිවීම වැළැක්වීම. තවද අනෝදා වලින් නිපදවන බෙහෙත් වර්ග පවා අද තියෙනවා. වෛරස් ආසාදන වලට විරුද්ධව ක්‍රියා කිරීමේ හැකියාව ඇති අතර පිළිකා, පණු රෝග, පිත්තාශය ඇති ගල්වලට, ශරීරයේ ප්‍රතිශක්තිය වැඩි කිරීමට, ආහාර ජීර්ණය වැඩි කිරීම, කෑම රුචිය, හෘද රෝග, කොලෙස්ටරෝල්, මානසික ආතතිය, ස්නායු සඳහා ගුණදායක පළතුරකි. කටු අනෝදා වලට ප්‍රතිඔක්සිකාරක ගුණයක් තිබෙනවා. අනෝදා ගසේ කොළ, පොතු, මල්, ගෙඩි, මුල් ඖෂධ සඳහා භාවිතයට ගන්නවා. ගැබිණි මාතාවන්ට ගුණදායක පළතුරක් මෙය. මෙහි ඇති පෝෂ්‍ය පදාර්ථ තමයි අනෝදා ග්‍රෑම් 200ක විටමින් C, විටමින් B12, විටමින් B1 වැඩිපුර තිබෙනවා. ඒ අතර කැලරි, පොටෑසියම්, ආහාර තන්තු, ප්‍රෝටීන් අඩංගු වෙනවා. තවද මේ පිපාසය, දැවිල්ල සමනය කරනවා. වමනය පිටවීමට අවශ්‍ය වූ විටදී අනෝදායට දුන් විට වමනය පිට වෙනවා. ඒ නිසා අනෝදා මඳය පමණක් ආහාරයට ගැනීම ඉතාමත් සුදුසුයි. අනෝදා වලට වැඩිපුර සීනි අඩංගු නිසා දියවැඩියා රෝගීන්ට නුසුදුසුයි. තවද මෙය බෙහෙත් වශයෙන් පාවිච්චි කරනවා. අමු අනෝදා ව්‍යංජනයක් ලෙස සාදගන්නවා. නින්ද නොයන කුඩා දරුවන්ට අනෝදා මල් තැඹූ වතුර දුන් විට නින්ද යනවා කියලත් අපිට දැනගන්න ලැබුණා. සමහර කාන්තා උදවියට ගොඩක් බලපාන දෙයක් තමයි ඔළුවේ උකුණන් සෑදීම. අනෝදා ඇට කුඩු කර අනෝදා කොළවල ඉස්ම හිසේ ගැල්වීමෙන් උකුණන් නැති කර ගැනීමට පුළුවන් කියලා අපට දැනගන්න ලැබුණා. ශරීරයේ ඇති විසර ගෙඩි සඳහා අමුකොළ එළඟි තෙල් සමග අඹරා ආලේප කරනවා. තුවාල සේදීමටත් අනෝදා කොළ සහ පොතු තම්බාගත් වතුර යොදා ගන්නවා. රසයෙන් ගුණයෙන් ඖෂධ වශයෙන් යොදා ගන්නා අනෝදා ගැන වීඩියෝ එක අදට නතර කරන්න. මගේ වීඩියෝ එක නරපපු ඔයාලට ගොඩක් ස්තුතියි. අදට මං ඔයාලගෙන් මේ වීඩියෝ එකෙන් සමුගන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා තියාගන්න. ඒ විතරක් නෙවෙයි ළඟම තියෙන bell icon එකත් click කරලා ඔයාලගේ වටිනා අදහස් පහලින් comment කරන අතරතුර like එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් ඔබ සැමටම තෙරුවන් සරණයි.